ඉතින් ජොබ් එකක් කරන ඔයාගේ ට්‍රේඩින් වලින් ලොස් වෙගෙන යන ඔයාගේ ගිය සතිය මොකද උනේ? ට්‍රේඩින් පටන් ගන්න අයට මේක මාර චාන්ස් එකක්. ඒ වගේම ට්‍රේඩින් වල බනින අය ටිපර් වෙන වෙලාවක්. Oh my God! ඉතින් ගිය සතියේ මොකද වුනේ කියන ප්‍රශ්නේ මං ඔයාගෙන් ඇහුවොත් එහෙම ගිය සතියේ ඇත්තටම ඔයා මොකද කරේ? අලුත් දේවල් මොනවද පටන් ගත්තේ? ගිය සතියේ කොහොමද ගෙවුනේ කියලා ඔයාගෙන් ඇහුවොත් එහෙම ඔයා දෙන උත්තරේ මොකද්ද? ඉතින් ඔයා එහෙම කියද්දි කවුරු හරි මගෙන් ඇහුවොත් එහෙම ඔයා ගිය සතියේ මොකද කරේ කියලා මේ තියෙන්නේ මං ගිය සතියේ කරපු දේ. ඉතින් ඔයාට පේනවා ගිය දවස් ගානේ මම ට්‍රේඩ් දාලා ප්‍රොෆිට් කරපු දේවල් ටික ඔයාලට ඩේට් පිටින් බලා ගන්න පුළුවන්. ඒ වගේම PNL එක මං ඔයාලට ෂෙයා කරලා තියෙනවා ඩොලර් 300ක්. ලංකාවේ මුදලින් ගත්තොත් රුපියල් 90,000ක්. ඔයා හිතන් ඉන්නවද මෙහෙම සල්ලි හම්බ කරන්න ලේසි කියලා? ඉතින් ගොඩක් දෙනෙක් කියනවා මෙහෙම සල්ලි හම්බ කරන එක මාර ලේසි කියලා. එහෙම නෑ. මේකේ ඉගෙන ගන්න දේවල් ටිකක් තියෙනවා සහ එක්ස්පීරියන්ස් එක අවුරුදු ගානක දැනුම නිසා තමයි මම මෙහෙම සල්ලි හම්බ කරේ. ඔයාටත් මේ වගේ සල්ලි හම්බ කරන්න කැමති නම් මම කියන්නේ ඔයා මේක හරියට ඉගෙන ගන්න සහ ලොකු කාලයක් යනවා හොඳ එක්ස්පීරියන්ස් එකක් ඕනි. අන්න ඒ එක්ස්පීරියන්ස් එක ගන්න නම් අද ඉඳන් ඔයා ස්ටාර්ට් කරන්න. අද ඉඳන් ඔයා පටන් ගත්තොත් ඔයාට පුළුවන් ස්ටෙප් බයි ස්ටෙප් මේ ගේම හිමීට ගහගෙන යන්න. ඉතින් හැමෝටම ජය වේවා.